ලොවුතුරා බුදුරජාණන් වහන්සේ වදාළා, පින්වත් මහණෙනි, අසූචි ගොඩක සුවඳ ආවොත් බල්ලට හිතෙනවා කියනවා ඒක කණ්ඩ ඇත්තන් කණ්ඩ ඇත්තන් කියලා. බුදුරජාණන් වහන්සේට බල්ලගේ හිත පේනවනේ. රස කෑමකට ආසයි වගේ තමයි බල්ලා ගොඩාක්ම ආස මිනිස්සුયો ජරා කරන දේවල් කණ්ඩ. චූටි ළමයි ජරා කරන දේවල් කණ්ඩ. නමුත් අපි එවුන්ට මස් එක්ක බත් දුන්නා කියලා. එහෙම නැත්තම් කිරිබත් හදලා දුන්නා කියලා. උන් අපි හිතුවට ඌ බඩගින්නට කනවා. නමුත් උන්ගේ ජීවිතේ රසවත්ම කෑම අසුචි. බල්ලෙක් වෙලා උපදින්නේ දිව පිනවන්න පව් කරපු අය. රසට කණ්ඩ පව් කරනවනේ. අන්න ඒ වගේ ඒ බල්ලන් අතර උපදින්නේ. ඉතින් ඔය වගේ තිරිසන් ලෝකෙට ආසා කරලා හෝ තිරිසන් වැඩ කරලා ඒ කර්මානුරූප උපදිනවා තිරිසන් ලෝකේ. අපි හිතමු පින්වත් දරුවනේ, මොනවා හරි වැරද්දක් කරලා වැරද්ද උන්නේ නෑ වගේ ඉන්නවා මෙයා. හැංගිලා ඉන්නවා. වැරද්දක් කළේ නෑ වගේ. ඔයාලා දැක්කලා නැද්ද? යසට යන සත්තු පොඩ්ඩක් තට්ටු කරපුවම ගුලි වෙලා එහෙම ඉන්නවා පණ නෑ වගේ. දැකලා නැද්ද? අර පොඩි පොඩි අර හැකිලෙන හැකරැල්ල වගේ පොඩි සත්තු මනුස්ස ලෝකේ වැරදි වැඩ කරලා කළේ නෑ වගේ හැංගිලා ඉඳීමේ කර්මය. තමන් යමක්ද කළේ ඒකම විපාකෙට ආවා. චූටි ළමයි ලොකු ළමයි වැඩිහිටියයි කියලා නෑ. කර්මය කර්මයම තමයි. ඇවිලෙන ගින්දරක් පොඩි ළමෙක් ඇල්ලුවත් පිච්චෙනවා, තරුණයෙක් ඇල්ලුවත් පිච්චෙනවා, වැඩිහිටි කෙනෙක් ඇල්ලුවත් පිච්චෙනවා. එතකොට ඒක පිච්චෙනවා කියන එකට එයාගේ වයස බලපානවද? අන්න ඒ වගේ තමයි පාපය කියන එකට එයාගේ වයස බලපාන්නේ නෑ. අනේ චූටි කාලේ ඉඳලම මේ පින්පව් ගැන අහලා ඔයාලගේ ජීවිතවල පව් නැති වෙනවා නම්, අකුසල් කරන්නේ නැත්තම්, හොඳ දේවල් නම් කරන්නේ, ඔයාලා කොයි තරම් හොඳ අයද? ඔයාලට මැරෙනකොට කවදාවත් බය වෙන්න දෙයක් නෑ. අපි කවුරුත් මැරෙනවා පින්වත් දරුවනේ. ඔයාලා කියන්නේ මීට අවුරුදු 100කට කලින් මේ ලෝකෙ හිටපු අය දැන් ඉන්නවද? එහෙනම් තව අවුරුදු 100ක් ගිය තැන මේ හෝල් එකේ ඉන්න අපි එක්කෙනෙක්වත් ඉන්නවද? මේ පොඩි කාලෙට නෙමේ හැම දෙයක්ම. ඊළඟට දරුවනේ ඔයාලා දැකලා තියෙනවද මේ එක වෙලාවක මෙයා ඔව් කියලා පස්සේ නෑ කියනවා. එක වෙලාවක කියලා පස්සේ ඒ වචනේ වෙනස් කරනවා. අපි කියනවා එයාට දිවවල් දෙකක් තියෙනවා කියලා. ඇයි ඔව් කිව්වේ එක දිවකින් නෑ කිව්වේ එක දිවකින්. වචන දෙකක් තියෙන කෙනා මරුණට පස්සේ තිරිසන් ලෝකෙ උපදිනවා. දිවවල් දෙකක් තියෙන සත්තු අතර. දිවවල් දෙකක් තියෙන සත්තු අතර උපදින්නේ මනුස්ස ලෝකේ හැරෙන හැරෙන පැත්තට කතා කරපු අය. දිවවල් දෙකක් තියෙන සත්තු කවුද? සර්පයෝ, නයි, අය තල ගොයා, කබර ගොයා දිවවල් දෙකක් තියෙනවා. මෙහෙම කවුරු හරි දැක්ක ගමන් දිවල් දෙක දානවා එළියට. දැක්කද මනුස්ස ලෝකේ හැරෙන හැරෙන පැත්තට අවස්ථාවාදීව කතා කරලා කර්මය සකස් වෙච්ච හැටි. බුදුරජාණන් වහන්සේ වදාළා ඔය විදිහට සත්තු ඉන්නවා. අසූචි කන අසූචි වලින් සතුටු වෙන සත්වයෝ ඉන්නවා. කුණු කාණු වල උපදින කුණු සත්වයෝ කුණු ගොඩේම ඉපදිලා කුණු ගොඩේම මැරිලා යන සත්වයෝ ඉන්නවා. අසූචි වල ඉපදිලා අසූචි ගොඩේ ජීවත් වෙලා අසූචි ගොඩේ මැරිලා යන සත්වයෝ ඉන්නවා තිරිසන් ලෝකේ. දරුවනේ දැන් බලන්න මෙහෙම. ඔන්න ඔයාලා දැන් බණ අහනවා. මම බණ කියනවා. මේ වෙලාවෙම පණ පිටින් කොයිතරම් මාළු දැල් වලට අල්ලනවා.